අයිබෝවන් සුබම සුබ උදෑසනක් වෙන කියලා ප්‍රාර්ථනා කරනවා. අද බ්‍රහස්පතින්දත් පියුම් වෙලත් එක්ක එකතු වෙලා ඉන්න අපිත් එක්ක එකතු වෙන හැමදෙනාටම. ඉතින් බලාපොරොත්තු හීන තමයි අපේ ජීවිතේ අපේ ඉදිරියට ගෙන යන්නේ. අපිට අද දවසට තියෙනවා එක බලාපොරොත්තුවක්. හැබැයි අපි තව දවසක අවදි වෙන්නේ අලුත් බලාපොරොත්තු අලුත් හීනත් එක්ක. හරියටම අර අපේ ජීවිතේ අපි කියන අර කොච්චර කොණ්ඩේ කැපුවත් නැවත නැවත වර්ධනය වෙනවා. නියපොතුත් කොච්චර කැපුවත් මොන හරි ක්‍රමයකින් එක වැවෙනවනේ නේද? ඉතින් ඒ වගේ තමයි දවස ගාන අපේ හීන බලාපොරොත්තු කියන්නේත් අපේ ජීවිතේට අලුතින් එකතු වෙන දේවල්. අපිව ජීවත් කරවන්නේ සමහර වෙලාවට අපේ ජීවිතයේ තියෙන හීන බලාපොරොත්තු වෙන්නත් පුළුවන්. හැබැයි ඔබ හිතනවා නම් තවමත් ඒව සාර්ථක වෙලා නැහැ කියලා ඔබ පසුබට වෙනවා නම් මේක තමයි අපේ තියෙන අසමත් වීම. ඒ නිසා අපි බලාපොරොත්තු හීනත් එක්ක ජීවිතේ යනකොට හැමදාම හිතන්න ඔබට අද බැරි වුණොත් අපිට හෙට දවසකුත් තියෙනවා. ඉතින් ඒ නිසා හැමදාම ඔබව ජීවත් කරවන බලාපොරොත්තු හීනත් එක්ක ඉන්න තව හරි දවසක ඔබට පුළුවන් මේ බලාපොරොත්තු හීන සාර්ථක කරගන්න ගමනකට යන්න. ඉතින් බලාපොරොත්තු හීන සාර්ථක කරගන්න ඔබේ ජීවිතයටත් ඒ වගේ අත්දැකීම් එකතු කරන එක තමයි පියුම්විල අපේ එකම පරමාර්ථය බවට පත් වෙන්නේ. ඒ නිසාම තමයි අපි හැමදාමත් වගේ ඔබේ ජීවිතය යහපත් කරන්න ඒතරොතර ඔබත් එක්ක කතා බහ කරන්න අපි සූදානම් වෙලා ඉන්නේ. අද දවසේදී අපි කතා කරන්න සූදානම් විශේෂයෙන්ම මිත්‍යා මත තියෙනව නොඑක ආකාරයට. හැබැයි ඒවා කොතරම් දුරකට අපේ ජීවිතයට එකතු කරගන්නට අවශ්‍යයිද කියන කාරණේ තමයි අපි දැනගන්නට ඕනේ. ඉතින් ඒ නිසා අද අමනුෂ්‍ය බලවේගයන් පිළිබඳව අපි දැනුවත් කරන්න සූදානම්. විශේෂයෙන්ම මේ දේවල් කොතරම් දුරට ජීවිතයට අපි එකතු කරගන්නවාද සහ අපි වැරදි විදිහට ඒ ගැන හිතනවාද කියන කාරණා ගැන අද දවසේදී ඔබව දැනුවත් කරන්න අපි සූදානම් වෙලා ඉන්නවා. ඒ විතරක් නෙමේ හැමෝටම මේ දවස්වල තියෙන ලොකු ගැටලුවක් තමයි සාමාන්‍යයෙන් අපි කියනවා බැටෙන්න යනවා කලන්තේ වගේ කියලා කියන ඔළුව කැරකිල්ල වගේ කියන මේකට මොන හරි මූලිකවම හේතුවක් තියෙනවා අනිවාර්යයෙන්. ඉතින් ඒ නිසාම තමයි අද දවසේදී අපි මේ පිළිබඳව ඔබව දැනුවත් කරන්න සූදානම් වන්නේ. කොයි ආකාරයෙන්ද මේ දේවල් අපිට එකතු වෙන්නේ මේ අපේ නිරෝගීකම රැක ගැනීම සම්බන්ධයෙන් කියන කාරණයට. ඒ වගේම තමයි ඉතින් හැමදාම අපි ලස්සන ගැන කතා කරන ඔබේ රූපය ඔබේ කොණ්ඩේ වර්ධනය කරගන්න විදිය වල අපි කතා කරනවා. අද දැනුවත් කරන්නේත් නිරෝගී පිරිපුන් පෝෂණීය කෙස් කලඹක් ලබා ගන්නට ස්තරාහය මෙරකල් ඔබට උපයෝගී වෙන්නේ කොහොමද කියන කාරණය. ඒ වගේම තමයි ඉතින් ආදරයෙන් අපි හැමෝම අපේ ජීවිතයට එකතු වෙලා තියෙන දේවල් පරිස්සම් කරගන්න උත්සාහ කරනවා. ඒ අතරේ අපේ වාහනය කියන්නේ අපි බොහොම පරිස්සම් කරගත යුතු දෙයක්. ඉතින් ඔබේ ආදරණීය වාහනය ආදරයෙන් පරිස්සම් කරගන්න සුරක්ෂිත කරගන්නට එකෝ ටැබ්ලට්ස් ඔබට උපයෝගී කරගන්න පුළුවන්. අද දවසේ අපේ බ්‍රහස්පතිලා පියුම්විලත් එක්ක එකතු වෙලා ඉන්න අපි අතරතුරේදී මේ කතා බහ කරන අතරතුරේදී ඒ ගැනත් ඔබව දැනුවත් කරන්න සූදානම්ිනුත් ඉන්නවා. ඉතින් හැමදාම අපි ඔබට කියන උදැසන 10 වෙනකන් ඉන්න කියලා. අදත් ඒ ආරාධනාව තියෙනවා. උදැසන 10 වෙනකන් එකතු වෙන්න අපේ බ්‍රහස්පතින්ද පියුම්විලත් එක්ක මේ දේවල් ඔබට ගෙනෙන්නට තමයි අපි අද දවසේදී කටයුතු සූදානම් කරගෙන තියෙන්නේ. එහෙමනම් අපි අද මුල්ම විශේෂාංගයට ප්‍රවිෂ්ටයක් ලබා ගන්නවා. මේ විදිහට සුබ දවසක්. හොඳයි. ඉතින් මම කියවනවාද මිත්‍යා මත තියෙනවා කියලා නොඑක් විදිහට තියෙනවා. සමහර අවස්ථාවල ඒවා හරි වෙන්න පුළුවන්. සමහර අවස්ථාවල ඒවා වැරදි වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා මේ දෙපැත්තකට දෝරණය වෙනවා හැමදේම වගේ. කොහොම නමුත් අපි බලමු අමනුෂ්‍ය බලවේගයන් කොහොමද අපේ ජීවිතේට එකතු වෙන්නේ. සහ අපි මේ දේවල් ගැන බොරුවට බය ඇති කර ගන්නවද නැත්නම් ඇත්තට මේ දේවල් මෙහෙම වෙනවද? ඒවා දැනුවත් කරන එක තමයි අපි හැමෝගෙම වගකීම් බවට පත් වෙන. ඒ නිසාම තමයි අද මේ විශේෂාංගය අපි යොමු කරගන්නේ ගැන දැනුවත් කරන්න. සුබද ලෙසම බ්‍රහස්පති දවසට අපි බොහොම ගෞරවයෙන් පිළිගන්නවා. අද දවසේදී මේ කතා බහ කරන්නට ප්‍රවීණ ජ්‍යොතිර්වේදී හා ගෘහවාස්තුවේදී ජගත් කුමාර මහත්මයා. අයිබෝන් ජගත් මහත්මයා සුබ දැසනා. සජීවීවත් ජන්මපත්‍ර පරීක්ෂා කරගන්න පුළුවන් මේ පත්‍ර දුරකථන නැවත මම ලබා දෙන මැදිරියට 0115 808යි 03 0115 808යි 03 ඔස්සේ ඔබට සජීවීව එකතු වෙන්න අවස්ථාවක් තියෙනවා. හොඳයි ජගත් මහත්තයා අමනුෂ්‍ය බලවේගයන් අපි සාමාන්‍යයෙන් මේ දව ගැන කතා කරන්නත් ඇත්තටම බයයි සමහර වෙලාවට. කොහොමද මේ අමනුෂ්‍ය බලවේග අපිට එකතු වෙන්නේ? මේමයි සමාධිය. ඇත්තටම ඔය අමනුෂ්‍ය බලවේග අද ඊයේ පටන් තියෙන දෙයක් නෙවෙයි. බුදු පියාණන් වහන්සේ ජීවමාන කාලේ ඉඳන්ම තිබුණා. ඒක රතන සූත්‍රයේ දේශනා කළේ. රතන සූත්‍රයේ තියෙනවා මෙන්න මෙහෙම කියලා. යානීද භූතානි සමාගතානි බුම්මා නිවාය නිවාහන් තලික්කේ තබ්බේව භූතා සුමනා භවන්තු අතෝපි සක්කච්ඡ සුනන්තු වාසිත. මොකක්ද ඒ කියන්නේ? මෙතනට රැසූ පොළොවේ ආකාශයේ වාසය කරන යම් අමනුෂ්‍ය කෙනෙක් වෙද්ද ඒ සියලු අමනුෂ්‍යයෝ යහපත් වූ සිතත්වෝ වෙත්වා නැවත මා මේ කියන දේ හොඳින් අසා ගනිත්වා. කර්ණීය මෙත සූත්‍රය.
දැන් කරණීයමෙත සූත්‍රයේත් මම මේලා මතක් කරන්නේ කරණීයමෙත සූත්‍රයේත් මේක කියලා තියෙනවා. දිත්තාවා යේච අද්දිට්ඨා යේච දූරේ වසන්ති අවදුරේ භූතාවා සම්භවේසීවා සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. මොකක්ද ඒ කියන්නේ? ඇසට පෙනෙන්නා වූ නොපෙනෙන්නා වූ දුරවසන්නා වූ ළඟවසන්නා වූ සියලු සත්ත්ව උපත ලැබූ හෝ උපත ලැබෙමින් සිටිනා වූ ඇහැට පෙනෙන නොපෙනෙන සියලු සත්තුන්ට කරණීය මෙත් කරන. ඉතින් ඒකෙන් පෙන්වන්නේ මොකද්ද? තිලෝගොඩ සූත්‍රයේ බුදුහාමුදුරු දේශනා කරලා තියෙනවා. ආටානාටිය. ආටානාටි සූත්‍රයේ දේශනා කළේ බුදුහාමුදුරු සතරවරන් දෙවිවරු ඇවිල්ලා ඒගොල්ලන්ගේ මේ ධ්‍යාන වලට බාධා කරන ඒගොල්ලන්ගේ බණ භාවනා කරන යම් දේවතා කොටස් වලට මේ බාධා කරන නිසා මේකට පිළිම කැටර වහන්සේ අපිට යමක් දේශනා කරන්න කියලා තමයි ආටානාටි සූත්‍රයේ දේශනා කළේ. සීල අමනුෂ්‍ය බය දුරු වෙන්න. අතන සූත්‍රයත් ඒක. තුන් බියෙන් අමනුෂ්‍ය බය. දුර්භික්ෂ බිය, අමනුෂ්‍ය බිය, රෝග බිය. අතන සූත්‍රයේ දේශනා කළේ ඒකට. ඉතින් ඒකෙන් පැහැදිලි වෙන්නේ පුරාණේ පටන්ම මේ අමනුෂ්‍ය කියන දේවල්. ගොස්ට්, එහෙම නැත්නම් පෝටගිස්ට්, එහෙම නැත්නම් ඩෙවිල් ඒවා තියෙනවානේ. එතකොට මේ දැන් ගෙවල් වල ගරායක් වුණාට වෙස් නටනවා. ඒ ඔක්කොම ඇති වෙලා තියෙන්නේ ඒ සමාජයේ ඒ වගේ දෙයක් ලංකාව විතර නෙවෙයි පිටරටවල ඇමරිකාව පාව ගොස් කියන එංගලන්තේ ජපානයේ වෙනම තියෙනවා මේ පොරස්ට් එකක් වෙන් කරලා තනිකර ඒක භූත. ඒ පැත්තේ කවුරුවක්වත් යන්නේ ඒක ඊටම භයානක ජංගල් එකක් හැටියට ඒගොල්ලෝ වෙන් කරලා තියෙනවා ජපානයේ. ඒ කියන්නේ ගොඩක් සියදිවි හානි කර ගැනීම ඇති වෙලා තියෙනවා ඒ වනාන්තරයේ ඇතුළු වෙච්ච අය. ඒ කියන්නේ අමනුෂ්‍ය බලපෑම් කියන එක. ඒගොල්ලන්ගේ ලොකු විශ්වාසයක් ඒ ගැන තියෙනවා. ඔකට කියනවා ස්පිරිචුවල් පවර්ස් කියලා. දැන් පළවෙනි කාඩ් එක මම හිතන්නේ ග්‍රැෆික් එක දායි. දැන් මේ ඒකෙන් පෙන්නන්නම් මම මේ කොහොමද මේවා ඇති වෙන්නේ තියෙන්නේ. ගොස්ට්. දැන් ඔය අමනුෂ්‍ය බලවේග වලට ඔබ යොමු කරන අදෘශ්‍යමාන ඡායා බලය. ඒ කියන්නේ කෙනෙක්ගේ කේන්දරයක රාහු කේතු ඉන්න පිළිවෙල අනුව තමයි මේගොල්ලන්ට එවැනි දේවල් වලට බලපෑම් ඇති වෙන්නේ. ඒ කියන්නේ දැන් ඔකට මම හොඳ උදාහරණයක් කියන්නම්. ඔය රාහු කේතු විශේෂම කේතුගේ දසාවක් කේතු දුර්වල තැනක ඉඳද්දි දසාව ලැබුවොත් එයා ඒගොල්ලන්ට අමනුෂ්‍යයෙන් ගේන බලපෑම් වලට නතු වෙන්නට සිද්ධ වෙනවා. ඒ කියන්නේ අපිට පේන්නේ නැහැ මේවා. මම මේකට උදාහරණයක් කියන්නම්. සමාධි මට විනාඩියක් දෙන්න කතාව කියලාම පටන් ගමු. මම ඇත්තටම මීට අවුරුදු 25කට 15කට 25කට විතර උඩදී 30කට විතර උඩදී සෝමහාමුදුරුවන්ව ගිලා කිට්ටුවේ ආශ්‍රය කළා. උන්වහන්සේ අපේ ජාතික රූපයන් ඒ කාලේ ධර්ම දේශනාවලට එනකොට මම තමයි අටපිරික අරගෙන ගිහලා උන්වහන්සේට පූජා කරන්නේ. මට හොඳ කතාවක් කිව්වා. මොකද්ද කිව්වේ? ඔය අමනුෂ්‍ය ගැන කතා කරද්දී එක ආච්චි කෙනෙක් නැති වෙලා 3 මාසයක් ගියාට පස්සේ ඒ ගෙදර පොඩි ළමයා හැමදාම ඔලුව කැක්කුමයි කියලා කියනවා. ඒ ළමයා පහන තියන්නේ එළිය පහන් පැලේ. පහන තියලා ආපුවාම හැමදාම ඔලුව කැක්කුමයි කියනවා. මේක ඊට පස්සේ ඒ ළමයා ආරුඩෙන් වගේ නිකන් අර ආච්චිගේ කටහඬින් කියවන්න අරන්. පස්සේ මේක ගිහිල්ලා අර සෝමහාමුදුරන්ට කිව්වට පස්සේ සෝමහාමුදුරුවෝ ගෙදරට වැඩියා. වැඩලා අර ළමයාගේ ඔලුවට අත තිබ්බා. අත තිබ්බ ගමන් ඒ ළමයා අර ආච්චි විදිහට කතා කරන්න ගත්තා. අනේ ආමුදුරනේ මෙහෙමයි කියලා. එතකොට හාමුදුරුවෝ ඇහුවා ආච්චිගෙන් ඇයි අම්මේ ඔබ මේ වගේ තත්ත්වයකටපත් උනේ? හැමදාම පන්සලේ අපේ පන්සලට ඇවිල්ලා හොරණ මේ මහරගම වජිරඥාන ධර්මායතනයට ඇවිල්ලා හැමදාම භාවනා කළා නේද? ඒව සමාදන් වුණා නේද? ඇයි මෙහෙම දෙයකටපත් උනේ? මේ වගේ භූතාත්මයකටපත් උනේ ඇයි කියලා. ඒ ගාන මෙයා මොකද්ද කිව්වේ? මේ ආච්චි දැන් අර ළමයා විදිහට ළමයා ආච්චි කටහඬින් කතා කරනවා. කිව්වා මේක සත්‍ය කතාවක්. අනේ ආමුදුරනේ මම හැමදාම පන්සලේ සිල් සමාදන් වුණ ගැත්ත මම ගෙදර එනකොට හැමදාම පන්සලේ මොකක් හරි දෙයක් හොරකම් කරගෙන ගෙදර ගෙනාවේ. මල්ලිත්තක් පවා කඩාගෙන ආවේ. ඒ ඵල විපාකේ තමයි. ඒක මට මරණ මොහොතේදී මතක් වෙලා මම දැන් අමනුෂාත්මකෙකුව ඉන්නේ. මට මේකෙන් නිදහස් වෙන්න අටපිරිකර 100ක් පූජා කරන්නයි කිව්වා. සෝමහාතුරන්ට කිව්වේ. පස්සේ ගෙදර නිවැසියන්ට කියලා සාංගික දානය ලෑස්ති කළා. ඇත්ත වශයෙන්ම අටපිරිකර 100ක් පූජා කළා. ඊට පස්සේ ඒක පූජා කරද්දී ආමුදුරු ඇහුවා ඒ වෙලාවේ ඒ දරුවගෙන් දැන් මේ ඉන්නේ කොහෙද? ඉන්නේ මේ වත්තේ කොස්ගහේ කරටියේ කිව්වා. ඒක තේ එයාගේ විමානේ. යන බවට දෙන සාක්කිය මොකද්ද කියලා ඇහුවා. පැන් වඩලා ඉවර වෙනකොට මං කොස්ගහ දෙකට කටනවා කිව්වා. හරියටම සෝමහාමුදුරු ගිහිල්ලා පැන් වඩලා ඔක්කොම කරලා ඥාතින්ට පින් දීලා පැන් වඩලා ඉවර වුණා විතරයි කොස්ගහේ කරටිය දෙකට ගාලා බිම් වැටුණා. ඉතින් මේ සත්‍ය කතාවක්. මොකද මේවා කියන්නේ ඇහැට පේන දේවල් නෙවෙයි. අදෘශ්‍යමාන ලෝකයේ අපිට වඩා බොහොම බලගතුයි. ඒක නිසා ඔය යොමුවේ සිදුවෙන්නේ සමාධි ගොඩක් වෙලාවට රාහුගේ හෝ කේතුගේ. ඒ කියන්නේ
එයාගේ උප්පත්තිය දුර්වල පිහිටීමක් තියෙන වෙලාවක ඒ දසාව ලැබුවොත් එයාට ඒ වගේ දේවල් වලට හැමෝටම පේන්නේ නැහැ. හැමෝටම වෙන්නෙත් නැහැ. දැන් ඔය ගණක් තියෙනවා දේව අපිට පුංචි අවසරයක් දෙන්න ජගත් මහත්තයා දුරකථන මතමක් තියෙනවා. අපි කතා කරමු තවදුරටත් අපේ මාතෘකාව ගැන. රත්නසිරි මහත්මිය අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා ජන්මපත්‍රය පරීක්ෂා කරගන්න. ආයුබෝවන් සුබදෑසනක්. ආයුබෝවන්. ඔව්. කියන්නකෝ අපිට ජන්මපත්‍රයේ තොරතුරු. ඔව්. හරි. කියන්න අපිට පුතාගේ උපන් දිනය කියන්නකෝ. 86යි. හරි. 12යි. හා. 3 වෙනිදා. හරි. 86 12යි 3. හරි. වෙලාව 4යි 4යි 10ට. උදේද හවසද? 10ට. හවස. හවස 4යි 10යි. හරි. දිස්ත්‍රික්කයේ කොහෙද? හම්බන්තොට දිස්ත්‍රික්කයේ. හරි. විශේෂ කාරණයක් තියෙනවද දැනගන්න? විවාහය ගැනයි කියන්න තියෙනවා. හරි. බලමු ඔහම රැඳිලා ඉන්න අපි බලමු ජගත් මහත්තයා තොරතුරු සටහන් කරගන්නකම්. ඔව්. දෙසැම්බර් මාසේ 3 ජගත් මහත්තයා. හරි ජගත් මහත්මයා තොරතුරු පරීක්ෂා කරන අතරේ ඔබටත් මතක් කරන්නම් ඔබේ ජන්මපත්‍ර පරීක්ෂා කරගන්නත් එකතු වෙන්න 0.115යි 808යි 03 0.115යි 808යි 03 ඔස්සේ එකතු වෙන්න ඔබට අවස්ථාවක් තියෙනවා. හරි රත්නසිරි මහත්මිය පුතාගේ ලග්නය මේෂද? මේෂ ලග්නය. හරි. හරි බලමු කොහොමද තොරතුරු කියලා. විදේශගත වුණාද නැත්නම් ගමෙන් පිට වුණාද? අනිවාර්යෙන් පිට වෙන්න ඕන. ගමෙන් පිට වෙලායි. ඒකනේ කියන්නේ. ගමේ ඉන්න බෑ. ගමෙන් පිට වෙන්න පියා දීතු අතර ඉන්නවද? හරි. අපිට විවාහය ගැන තමයි ගොඩක් අහන්නේ ජගත් මහත්තයා. පියා ජීවිතුන් අතර ඉන්නවද නැත්නම් පියා ගමෙන් ඈත් වුණාද? විසන්දි වෙලා දුරකථනය. ඔව් මෙහෙමයි. මේක තව ගොඩක් ඒවා අහන්න තියෙනවා. මෙයා ගමෙන් පිට වෙන්න ඕන එක්කෙනෙක්. ඇත්තටම සම්බන්ධකම් තියලා ගොඩක් ඒවා කැඩලා ගිහිල්ලා තියෙනවා. විවාහයක් වෙනවා නම් අනිවාර්යයෙන්ම තව අවුරුද්දක් පමණ ප්‍රමාද වෙනවා. මොකද මෙයාගේ වයස අවුරුද්ද 38ත් පැනලානේ. ඉතින් ඇත්තටම 2023 වෙනකන් ගත කරන දසාව අනුව පිට රටවල් වල විදේශ රටවල් වල ගමෙන් පිටවීම ඒ වගේ දේවල් ඇති වෙනවා. ඊට පස්සේ ලැබුණා කුජගේ දසාව. අන්න කුජගේ දසාව ලැබුවාම කුජ ඉන්න විවාහ ත්‍රිකෝණේ 2023 ජූලි මාසේ 20න් පස්සේ ඒ ගැන උනන්දු වෙන්නේ. හරි. එහෙනම් ඔන්න විවාහයට සුබ වෙන 2023 පස්සේ ඉතින් තවතොරතුරු අවශ්‍ය නම් අපි ජගත් මහත්මයාගේ දුරකථන අංකය අවසානයේ ලබා දෙනවා. ඔබට දැන කියා ගන්න අවස්ථාවක් ලැබෙනවා. හරි අපි කතා කරන්නේ අද දවසේදී මේ අදෘශ්‍යමාන බලවේග නැත්නම් මේ අමනුෂ්‍ය දෝෂ සම්බන්ධයෙන් ජගත් මහත්මයා දැන් අපි දෙවෙනි කාඩ්පතට යොමු වෙලාම නැවතත් කතා කරන්න අපිට අවස්ථාවක් උදා වෙනවා. අපි බලමු දෙවෙනි කාඩ්පතේ මොකද තියෙන්නේ. ඒක ජගත් මහත්මයා පැහැදිලි කරා. දැන් දෙවෙනි කාඩ්පතේ තියෙන්නේ ඒ කියන්නේ අවේලාවේ ඊදි සංචාරය. හරිද? රාත්‍රී කාලේ මාංශ වර්ග ඔය මේක එක තැන් වලින් ඌරු මස් සරක් මස් වගේ අරගෙන ඉන්න එපා රැය තිස්සේ ප්‍රධාන දොරෙන් ගේ ඇතුළට කොහොමවත් ගන්න එපා. ඊළඟට പ്രേතපාදේ පහන් දැල්වීම. ඉඩමක പ്രേතපාදේ කියලා කොටසක් තියෙනවා. මේකේ පහන් පැලවල් හිටවන්න එපා. දැන් പ്രേතපාදේ කොහොමද අපි හොයාගන්නේ? പ്രേතපාදේ මෙහෙමයි. ඉතින් ඒ ඉඩමේ ඉඩමට වෙනස් වෙනවා. දැන් පාරක් අයිනේ තියෙනවා പ്രേතපාදේ. ඒක දෝල්ලේ වෙලා പ്രേතපාදේ අහුසි වෙනවා. ඉතින් ඕක කියලා දෙන්න විදියක් නැහැ. ඕක ප්‍රැක්ටිකල් එකක්. ඒක දැනවත් තියෙන කෙනෙක්ට කියලා හොයා ගන්නවා. එතකොට අපි දන්නවා මෙන්න මෙතන പ്രേතපාදේට අහු වෙනවා කියලා. දැන් ගොඩක් අය හිතනවා මේ පාර අයිනේ තියෙන කොටසත් പ്രേතපාදේට අහු වෙනවා කියලා. නෑ. ඔන්න ඔතනයි වරද්ද ගන්න. වාහනයක් ගමන් කිරීම තුළින් ඒතර නිතර ශක්තියක් ගමන් කිරීම තුළින් ඒක දෝලණය වීමක් සිද්ධ වෙනවා. එතකොට പ്രേතපාදේ එතන අහෝසි. එහෙම දේවල් තියෙනවා. ඉතින් ඒවා කියලා දෙන්න වෙනම වාස්තු විද්‍යාව වැඩසටහනක් කරන්න ඕනේ. ඉතින් අර වේගයෙන් කියාගෙන යන නිසා මිනිස්සුන්ට අවශ්‍ය දේ කියලා දෙමු. සමාධිය ඇත්තටම අනවශ්‍ය තැන්වල පහන් දැල්වන්න එපා. ඒක පහනක් දැල්වනවා නම් පහන් පැලක් හිටවගෙන දෙවියන්ට හරි වෙන ශූන්‍යයන් දේවතාවුන් වහන්සේ ගම්බාර දෙවියන් පහන් දැල්වනවා. බුදු පියාණන් වහන්සේට උනත් එළිය සමහර අය දැල්වනවා. ඒක හරි තැන බලලා මිස සුදුසු කල්ලි සුදුසු තැන් බලා වැඩේ කරගන්න නැත්තම් වෙන්නේ අනවශ්‍ය වැඩ නිසා තමයි ගොඩක් අය අමාරු වෙටෙන්නේ. දැන් ඔය ඊළඟට කාඩ් පතෙන් බලමු. ඊළඟ ග්‍රැෆික් එකේ මම පෙන්නන්නම්. දැන් සමාධි ආයුර්වේදයේ ඔය තියෙන්නේ මල්වර දැරියක්. පාළු තැන්වල තනි කිරීම. ඒ කියන්නේ ප්‍රථම මල්වර. ඒකට කියන්නේ ඒකේ තියෙන්නේ කිල්ලක්. එතකොට ඒ ප්‍රථම ඒ කිල්ල ඊටාම භයානකයි. ඊළඟට දෙමන්සල පාළු වන ප්‍රදේශ 12 පහරවල් ගලාගෙන යන බෝක්කු සහිත තැන්. එතකොට මාර්ගයේ එකවර වංගු දෙකක් ඇති තැන් ඩබල් බෙන්. අහලා දැකලා තියෙනවා. ඊළඟට දෝෂ සහිත නිවාස, වාසු දෝෂ සහිත නිවාස. ඒවා ඇතුළට අනිවාර්යයෙන්ම අමනුෂ්‍යයන්ගේ බැල්ම වැටෙනවා. බැල්ම වැටෙනවා කියන්නේ ඒගොල්ලන්ට ඒක තෝතැන්නක් වෙනවා. ඒගොල්ලන්ගේ ආත්ම භාව තියාගන්න. ඒ කියන්නේ සීතල පරිසරය, ආලෝකේ නැති තැන්, අඳුරු තැන්, ගෙවල් කොයි වෙලාවකවත් ජනේල් වහලා අඳුරු කරන්න එපා. ඉරේලිය හොඳට වැටෙන්න තියන්න ඕනේ. අඳුරු කරගන්න එපා. ඒ වගේම මේ දූවිලි මකුණු දැල්
අසුබ දේවල් අපවිත්‍ර දේවල් ගේ ගොඩ ගහගන්න එපා. ඒවට නිකම්ම ඇදෙනවා. දැන් සර්පය වුණත් එන්නේ නැහැ නිකන් අපිරිසිදු තියෙනකොට හැම දෙයක්ම එන්නේ. දැන් මැස්සෝ මදුරුවෝ එන්නේ මොකටද? ඒ වගේ තමයි අමනුෂ්‍යය. ඒවට ඇදෙනවා. ඒගොල්ලන්ගේ ශක්තිය. දැන් එක මේ අමනුෂ්‍ය වර්ග ඉන්නවා. ඒ එක විදිහට ඒගොල්ලෝ ජීවත් වෙන්න බලලා. එතකොට ඒවා මිනිස්සුන්ට අහිතකර විදිහට බලපානවා. ඒ බලපෑම තුලින් තමන්ගේ මානසික ව්‍යාධියක් ඇති කරනවා. හැමදේම මනසට තමයි ඇති වෙන්නේ. හැම දෙයක්ම එහෙමනේ. මිනිස්සුන්ගේ සිත වෙනස් කිරීමේ ස්වභාවයක් තියෙනවා. ඒක තමයි බුදු පියාණන් වහන්සේලා රතන සූත්‍රයේ කර්ණීය සූත්‍රයේ දේශනා කළේ. නිකන් කියපුවා නෙමෙයි ඔය. දැන් ඔය ජගත් මහත්තයා දැන් ඔහම කතා කරනකොට දැන් සාමාන්‍යයෙන් අපි ටිකක් කතා කරන්නත් බය මාතෘකාවක් වලට පතන දැන් සාමාන්‍යයෙන් අපි කියනවා හොල්මන් කියලා දෙයක් නැහැ. ඒ අපේ මනසේ මැවෙන දේවල් හෙලවෙන සෙලවෙන මනස කියලා අපි කියනවා. හැබැයි එහෙම ඇත්තටම මේ පේන්නේ නැද්ද කොහොමද මොකද්ද වෙන්නේ? මේකනේ ඇමරිකාවේ, එංගලන්තේ, ජපානයේ ඕන රටක පෝර්ටුගීස්, භූතයෝ, ඩෙවිල්. එතකොට ඩ්‍රැකියුලා, ඔය තියෙන වැම්පයර්ස්ලා, ලේබොන අය කියලා ෆිල්ම් හදලා ඔය තියෙන ඒවැ යම්කිසි විශ්වාසයක් තියෙන විශේෂයෙන්ම එංගලන්ත වගේ රටවල දැඩි විශ්වාසයක් ඔය ගැන තියෙනවා. එතකොට ඒ දේවල් කියන්නේ සත්‍යතාවයක් තියෙනවා කියලාද කියන්නේ? ඌ නැත්තයි ඉතින් අමනුෂ්‍ය දෝෂ කියන්නේ ඒකනේ. අපිට පේන්නේ නැහනේ. දැන් මලාට පස්සේ එයා කොතනද ඉන්නේ කියලා දකින්න පුළුවන්. බුදු කෙනෙකුට ඇරෙන්න කියන්න බෑ. ඒක තමයි අර සෝමහාමුදුරේ කතාවට කිව්වේ මම උදාහරණයක් අරගෙන සත්‍ය. එතකොට දැන් සාමාන්‍යයෙන් අපි දැන් ගෙදරකදී නම් අර ඔබතුමා කිව්වා වගේ වාස්තු දෝෂ තියෙන ගෙවල් වල තියෙනවා. ළඟට ඔය අඳුරු කරලා තියෙන ගෙවල් වල තියෙනවා. අපි සාමාන්‍යයෙන් කියනවා මේ ගෙදර දැක්කමත් අර හොල්මන් ගෙදරක් කියලා. පාළු ගෙවල් එහෙම කියලා කියනවා. අනේ ඉතින් ඒ නිසා දැන් මේ වගේ දෙයකදී අපි කොහොමද මේ අමනුෂ්‍ය දෝෂයක් තියෙන ගෙදරක්ද නැත්නම් එහෙම අවස්ථාවක් තියෙනවද කියලා අපි හඳුනගන්න ගොඩක් වෙලාවට ඔය බලල්ලු රැයට පොර කණේවා තියෙන. ඒ බල සත්තුන්ට පේනවා. එතකොට බල්ලන්ට බල්ල උඩු පුරවන්නේ. එයා අනවශ්‍ය තැන්වලදී ඒවා පේනවා. අනිත් එක තමයි ඔය ගොඩාක් ඩබල් බෙඩ් පාරවල් වල තියෙන ද්විත්වංගු ගහලා තියෙනවා දැකලා තියෙනවද මෙතන රියානතුරු සිදුවන ස්ථානයක ප්‍රවේශමේ ඒක තමයි ඊළඟට මම අහන්නේ. කවුරුවක්වත් එතන ඉඳගෙන කරනවද ඒක? ගොඩක් දේවල් තියාගන්න ඒ තැන්වල ඉන්නවා ඊළඟ කාඩ් එක දාන්න මම එතකොට විස්තර කරන්න මේ ඒ ග්‍රැෆික් එකේ තියෙන ඒ විස්තර ටික කොහොමද ඒ වගේ තැන්වල අරක් අරගෙන ඉන්න අමනුෂ්‍යය අරක් ගන්නවා කියන්නේ ඒ තැන්ට ඒ තැන අල්ලගෙන ජීවත් වෙනවා. ඒ කියන්නේ ඇක්සිඩන්ට් එකක් වෙලා කවුරු හරි එතන මිය ගියොත් එයාගේ ආත්මය මේ ඇක්සිඩන්ට් එකක් වල මිය ගියා කියලා අවබෝධ වෙන තාක්කල් එයා එතන ස්පිරිචුවල් පවර් ඒ කියන්නේ ඇස්ට්‍රල් බොඩි එකෙන් සැරිසරනවා. ඒකට කියන්නේ අදෘශ්‍යමාන ස්පිරිචුවල් පවර්ස් කියන්නේ ඒවට. දැන් ජගත් මහත්තයා අපි ළඟ අඩපතට යන්න කලින් දැන් ඔහොම අමනුෂ්‍ය බලවේගයක් නැති වෙන්නේ ඒ කෙනා මේ ආත්මයට තියෙන බැඳීමත් එක්කද දැන් සාමාන්‍යයෙන්? අනිවාර්යෙන්ම. දැන් ගයක් ලස්සනට හදනවා කියන්නකෝ. දැන් ඇයි රජවරු මේ රට 173ක් මේ රට පාලනය කරපු රජවරුන්ගේ දේවල් බලන්න කැලණි විහාරය, දල්ලා මාලිගාව, බෙල්ලාගිල රජමහා විහාරය, ඔය රජමහා විහාර කියලා තියෙන තැන් ඔක්කොම රජවරු හිටපු තැන්. පන්සල් ඔක්කොම රජමහා විහාරය කියලා තියෙනවා නම් ඒ රජවරුෙක් රජතුමෙක් හිටපු තැන. ඔක්කොම සාසනෙට පූජා කළා. දාගැබ් විහාර චෛත්‍ය හැදුවා. අවසාන චිත්තේ දේවලන්ට මතක් වෙන්නේ මොකද්ද? අර කරපු සාසන සේවය. එහෙනම් ඕගොල්ලෝ ඔක්කොම කොහෙද ගියේ? සදෙව්ලෝ. එහෙනම් දැන් ගෙයක් හදාගෙන අද අපේ මිනිස්සු ලොකුවට විශාල ලක්ෂ කෝටි ගණන් වියදම් කරලා ගෙවල් හදලා අන්තිම අවස්ථාවේදී ගේ මතක් වුණොත් මොකද වෙන්නේ? මරනකොට ගෙවල පෙරේතය. හරිද? තව දරුවෙකුට හරි වෙන කාට හරි ආසාවෙන් මලොත් අමනුස් මලයක්ෂය. ඒවා ගෙවල් වල තියෙනවා. ඉතින් ඒවා පේන්නේ නැහැ. ඒවා තමයි අදෘශ්‍යමානයි කියන්නේ. දෘශ්‍යමාන නැහැ. භෞතිකවාදීන්ට මේවා පේන්නේ නැහැ. හරිද? ඒක නිසා සමාධියට ගිහිල්ලා යම් භාවනා ක්‍රම උපයෝග කරගන්න හැට මේවා දර්ශනය කරගන්න පුළුවන්. විශේෂයෙන්ම දැන් ඔය මේ ඩබල් බෙන්ඩ් ඒ වගේ තැන්වල ඇක්සිඩන්ට් වෙන තැන්වල තියෙනවා. මේ වංගු දෙකක් ගහලා තියෙන තැන්වල පාර වරද්දනවා. අපි බලමු එහෙනම් කාඩ් පතේ නේ. ඊළඟ කාඩ් පතෙන් බලන්න. ඒ කාඩ් පතේ තියෙන ඔය තියෙන්නේ. ඒ අමනුෂ්‍යයෙන් නොපෙනී ඉන්න මිනිස්සු අතරේ නොපෙනී ඉන්නේ. ඒගොල්ලන්ට කියනවා මල ප්‍රේත, මල යක්ෂ, ගෙවල ප්‍රේත, කුම්බාණ්ඩ. ඔය කුම්බාණ්ඩ කියන නම හැදලා තින්නේ අණ්ඩකෝෂයේ කුම්භයක් කලයක් තරම් ලොකුයි. ඔය කියන්න බෑ ඉතින්. ඔය ඒක උඩ වාඩිලා ඉන්නේ. ඒ කියන්නේ ඒවා අදෘශ්‍යමානයි. ඔය ඒ කාලේ නම් එන දේවල්. එතකොට ඒ හතර දෙනා බෙදනවා රීරි භක්ෂක, ද්වේෂ භක්ෂක, පුරුටු භක්ෂක, මාංශ භක්ෂක කියලා. හරිද? රීරි භක්ෂක කියන්නේ ලේ දැකලා. ලේ සුවඳ ඇදලා ඒවා ස්මෙල් එක අරගෙන ඒගොල්ලෝ ජීවත් වෙන්නේ. ඊළඟට ද්වේෂ භක්ෂක කියන්නේ දෙන්නෙක් රණ්ඩු කරනවා. මනසට දාලා රණ්ඩු කරනවා. රණ්ඩු කරවලා ඒගොල්ලන්ගෙන ද්වේෂ කිරණ තමයි ආහාරයට ගන්න. ද්වේෂ භක්ෂක කියන්නේ ඒ පුලුටු භක්ෂක. පුලුටු භක්ෂක කියන්නේ ඔය තෙල් බැදුම් අවේලාවේ පාරවල් වල තෙල් වදිනේවා, මාංශ වදිනේවා, ඔය එක එක බැදුම් ඒ වගේ දේවල් අරගෙන කන්න එපා. ඒවට බැල්ම හෙලන කට්ටිය ඉන්නවා. ඒවා කාපු ගා අපේ බඩේ රුජා හැදිලා බඩ රිදෙන්න නැදිලා යම් ලොකු ලෙඩ හැදෙනවා. ද්වේෂ භක්ෂක. පුලුටු භක්ෂක. මාංශ භක්ෂක කියන්නේ මස් වලට ගිජි මස් මරණ තැන්.
මස් මරපු ගම මස් ඌරු මස් වගේ දේවල් ගෙට ගේන්න එපා රෑ තිස්සේ. ඉතින් ඒවට කැමැත්තෙන් ඉන්න අය ඉන්නවා මැස්සෝ වගේ. දැන් මැස්සෝ ඇවිල්ලා වහනවාද මලක? වහන්නේ නැහනේ. ඉතින් ඒ වගේ තමයි. ඒ අදෘශ්‍යමාන දේවල් වලට ඒවට කැමති අය ඉන්නවා. ඉතින් ඒවා වැරදි විදිහට පරිහරණය කරා මොන රටෙත් ඒවා තියෙනවා. අපේ රටේ විතරක් නෙවෙයි. දැන් කෙනෙක් අහන්න පුළුවන්. දැන් සමාධි අහන්න පුළුවන් මේ කොහොමද ඇඟට රිංග ගන්න කියලා. සමාධියට ප්‍රශ්නයක් නේද? ඔව් ඒක තමයි දැන් මම අර කලිනුත් මේකයි මේ දැන් මේ ආත්මයේ තියෙන අර බැඳීමත් එක්කද එහෙම වෙන්නේ කියන්නේ. දැන් සමාධි අහන්න දැන් ඔය කෙනෙක් ඇඟට රිංගනවානේ අමනුෂ්‍යය. දැන් අර ආච්චි අර දරුවාගේ ඇඟට කොහොමද එහෙම රිංගන්නේ? අපේ හිත දුර්වල වුණාමද එහෙම? ඒ හිත දුර්වල වුණාම ඒක අනිත් එක ඒ දසාවල් අර රාහු කේතු වගේ ඒ වගේ ඒ කේතු කියන්නේ අමනුෂ්‍ය බය ඇති කරන දසාවක්. එතකොට ඒගොල්ලන්ගේ ඒ වෙලාව නරක වෙන්න ඕනේ. හැමෝටම වෙන්නේ නැහැ. හැමෝටම වෙන්නේත් නැහැ. ඒකයි යෝග වෙලා තියෙන්නේ. එතකොට කොහොමද රින්ගන්නේ කියලා ඇහුවොත් දෙන උත්තරේ මොකද්ද? දෙන උත්තරේ. සමාධි දැන් අවුරුදු ආගේ වයස අවුරුදු 30යි කියමුකෝ අපි. සමාධි මීට අවුරුදු 31යි මාස 6කට උඩදී කොහෙද හිටියේ? කියන්න දන්නේ නැහැ. තව අවුරුදු 100කින් ඉන්නේ කොහෙද? ඒ දන්නේත් නැහැ. එහෙනම් ආව තැන දන්නේ නැහැ, යන තැන දන්නේ නැහැ. හරිද? ආවේ කොහොමද? අම්මගේ බඩට රින්ගුවේ කොහොමද? මව් කුසට ඔබ උක්කන්ති උනේ කොහොමද? අම්මගේ බඩේ තියෙන කලලේ අල්ලගත්තේ කොහොමද ඇවිල්ලා? දැක්කද? අම්මා දැක්ක රින්ගනවා. නෑ. එහෙනම් මතක තියාගන්න මහා මායා දේවි දැකපු සිහිනේ වෙලාවේදී සුදු ඇත් පැටියෙක් වට තුනක් අරගිලා නෙළුම් මලක් අරගෙන මව් කුසට රින්ගනවා දැක්කා. මොකක්ද ඒ කිව්වේ? අන්න. ඒක මොකක්ද ඒ උනේ එතන? එතන උනේ බෝසතන් වහන්සේ පිළිසිඳ ගත්තා. ඉතින් ඒ වගේ හැමෝටමත් එහෙම තමයි විශේෂ අවස්ථාවල් විතරයි පෙන්වන්නේ. හරිද? ඒක නිසා මතක තියාගන්න දෘශ්‍යමාන ලෝකයට වඩා අදෘශ්‍යමාන ලෝකේ වැඩි. ඔය නවග්‍රහයන් බලවත්ද එතකොට අදෘශ්‍යමාන? බලවත් නෙන්න. ඒක නේ බුදුහාඳුරු තිලෝකුඩු සූත්‍රයේ ආටානාටිය කියන්නේ. දැන් ගොඩක් වෙලාවට අපි කියන ඔහම අවස්ථාවකදී මේ පිරිත් දාන්න කියලා කියනවා. ඒ පිරිතේ තියෙන බලගත්කමට පිරිත් වල අකමැති කට්ටියකුත් ඉන්නවා. පිරිත් වල කැමති අයත් ඉන්නවා. ඒ කියන්නේ යමක් අවබෝධ කරගන්න පුළුවන්. දැන් ඊළඟ කාඩ් එක දානවා අන්තිම කාඩ් එක. එතකොට ඒ කාඩ් එකේ තියෙනවා දැන් සමාධිය ආපු එකට පිළිතුරු තියෙන. සියලු අමනුෂ්‍ය දෝෂ නැසන මහා සර්වඥ බුද්ධ බලේ. හරිද? නවගුණ ශාන්තිය. ඊළඟට මෙත් කරන්නේ හොත් කර්ණීමේස සූත්‍රය, රතන සූත්‍රය, ආටානාටි සූත්‍රය, දසදිසා බන්ධන පිරිත, අபிසම්බිදානේ. ඊළඟට ඒවා කැටි කරලා හදන ආරක්ෂක යන්ත්‍ර කියන්නේ ඒවා තහඩු වලට ගැප් කරලා ඒවා වාර ගන්න ජීවම් කරලා ඒ කරේ පලන්ද ගන්න කියනවා. සර්ව ආරක්ෂක බුද්ධ යන්ත්‍රය, දොස් සමන යන්ත්‍රය, මාර පරාජය යන්ත්‍රය, නවගුණ යන්ත්‍රය, සබ්බ පාපස්ස යන්ත්‍රය. ඔය තියෙන්නේ පල්ලෙහා ඔය නවගුණ යන්ත්‍රේ ගැප් කරන විදිය. ඔය අක්ෂරමාලා ගැප් කරන විදිහක් තියෙනවා. ඒවා ගැප් කරලා ඒ වාර ගානක් තියෙනවා. දසදහස් ගානක් ජීවම් කරන්න ඕනේ. මාස 3කට 4කට 5කට 6කට වැඩි කාලයක් යනවා. ඒක යන්ත්‍රය ජීවම් කරන්න විතරයි. ඒ පිරිතෙම්ම. ඒක වාර ගානක් තියෙනවා. එහෙම නැතුව මේ එකක් දෙකක් 100 ගානක් කරලා කරට දාලා ඔය තක්කඩිය ඉන්න මිනිස්සුන්ගේ සල්ලි ගන්න. ඒව නෙමෙයි. හරි දේ හරි විදිහට දැනගන්නයි මේ කියන්නේ. එතකොට ඒ වගේ දේවල් වලින් අපිට ඒක ඇති කරගන්න පුළුවන්. විශේෂයෙන්ම නවගුණ යන්ත්‍රයක්, දොස්සමන යන්ත්‍රයක්, මාර පරාජය යන්ත්‍රයක් වගේ එකක් අපි පාවිච්චි කරනවා නම් අපිත් ප්‍රතිපත්තිකරුක වෙන්න ඕනේ. නැතුව අනුන්ට වින කරලා අනුන්ව කේලම් කියලා අනුන්ට කෙනෙලි කල්ම් කරලා අනුන්ගේ දේවල් කඩා වඩාගෙන අනුන්ට නින්දාපාස කරලා තක්කඩි වැඩ කරලා ඒ වගේ යන්ත්‍ර දාගෙන හරියන්නේ නැහැ. තමන් ප්‍රතිපත්තියක පිහිටන්න ඕනේ. හැමතැනම තියෙන ඒක. එතකොට මේ ප්‍රතිපත්තිය තුල පිහිටීම තුලින් බාහිර ආරක්ෂාවල් ඔය. බාහිර කියන්නේ බුදු ගුණෙන් ලැබෙන ආරක්ෂාව. ඒ කියන්නේ මේ ලෝකේ සර්වඥයන් වහන්සේගේ ශක්තිය ඇරෙන්න ඒ ශක්තිය පිටින් යන කිසිම ශක්තියක් නැහැ. ඔය සියලු දෙවිවරු යක්ෂය සියල්ල බුදු ගුණයට යටයි. ඒක තව සමහරු කියනවානේ ජගත් මහත්තයා දැන් දේව ගණ පිහිටීම ඒ දේව ගණය, මනුෂ්‍ය ගණය, රාක්ෂස ගණය මේ වගේ යම් යම් කොට්ටාශ වල අයට සමහර අයට පේනවා, සමහර අයට පේන්නේ නැහැ කියලා කියනවා. ඒකෙත් ඇත්තක් තියෙනවා. ඒක ඇත්තක් තියෙනවා සමාධි. සාමාන්‍ය මනුෂ්‍ය ගණයට තමයි ගොඩක් වෙලාට ඒ වගේ අමනුෂ්‍ය දෝෂයන් පේන්නේ. අර වගේ අයට පේන්නේ නැහැ. ඒ කියන්නේ දැන් එකම යාළුවෝ දෙන්න මම එහෙම තැන් දැකලා තියෙනවා. මට අත්දැකීමුත් තියෙනවා. හයිවේ එකේ වාහන වල රෑ යද්දි ඔය සමහර තැන් තියෙනවා. ඒ වගේ අමනුෂ්‍ය දෝෂ සැරෙන සාරට තැන්. ඒ කියන්නේ ඔය සමහර පාරවල් දාලා තියෙනවා. මේ කියන්නේ කනත්වල එහෙම ඩෝසර් කරලා ඒවා උඩින් යන්නේ. ඉතින් ගොඩක් වෙලාවට ඒ වගේ දේවල් පේන්නේ තනියෙන් යනකොට. දැන් දෙන්නෙක් ගියොත් සමහරක් වෙලාවට තමන්ගේ ශක්තියට අනිත් එක්කෙනාට පේනවා, මෙයාට පේන්නේ. එයා පේනවා, පේන්නේ නැද්ද? එයා කියනවා මට පේන්නේ නැහැ. එහෙම දේවල් තියෙනවා. හැම දෙයක් මෙහෙමයි. ධර්මය අවබෝධ කරගන්නත් බෑනේ. හැමෝටම ඒ වගේ තමයි. දැකීම, අවබෝධය, දෘෂ්ටිය, ශ්‍රව්‍ය දෘශ්‍ය දෙකම හැමදේම දැන් අපිට සමාධි මෙගාහර්ට්ස් 80 ඉඳලා 20 ඉඳලා 80 දක්වා විතරයි අපිට ඇහෙන්නේ. 80න් එහාට ශබ්ද තරංග අපිට ඇහෙනවද? පේනවද? නැහැ.
සියුම් සද්ද සත්තුන්ට ඇහෙනවා. ඒ වගේ සියුම් දේවල් සත්තුන්ට පේනවා. ඉතින් අපිට පේන්නේ නැහැ කියලා අපිට ඇහෙන්නේ නැහැ කියලා ලෝකයේ දේවල් නැත්තේ නෑ. අර සුනාමි කාලෙත් උනේ එහෙම නේද? ඉතින් සුනාමි කාලේ සුනාමි එන්න විනාඩි පැය භාගයකට ඉස්සෙල්ලා විනාඩි 20කට ඉස්සෙල්ලා සතු ටික ඔක්කොම කැලේට දිව්වා. මේ ඇතුළට රට ඇතුළට දිව්වා. අපේ මිනිස්සු මාළු අල්ලන්න මූදට ගියා. මාළු දඟලනකොට වැල්ලේ. ඉතින් හිතාගන්න භෞතිකවාදීන්ට සහ භෞතික ලෝකය ගැන පෙනෙන දේවල් වලට හිතන්න බෑ. දැන් එක්කෙනෙක් ඇහුවා ආනන්ද මෛත්‍රී ආමතුරුන්ගත් මම ආශ්‍රය කරලා තියෙනවා ළඟි මහරගම් පන්සලේ ඉන්න කාලේ මෛත්‍රී මාවතේ ඉන්න කාලේ උන්වහන්සේ ඔය දේශනාවකට ගිහිල්ලා එක දේශනේ සුදු ජාතික විශාල ප්‍රමාණයක් මේක අහගෙන ඉන්නවා. අපේ මහාචාර්යවරයෙක් නැගිටලා අහලා තියෙනවා ඔබ වහන්සේ කියන නිවන කොහෙද තියෙන්නේ කියලා. ඔප්පු කරලා පෙන්නන්න කියලා. ආමතුරු මොකද්ද කිව්වේ? කරුණාකරලා නැගිටින්න. නැගිටලා සභාවට ඇහෙන්න ඔයා හිතාගන්න මලක නමක් කියලා. හිතාගත්තා. එහෙනම් සභාවට ඇහෙන්න කියන්නේ කොහොම මේ හිතාගත්ත මලේ නම. මෙයා සභාවට ඇහෙන්න කිව්වා මං හිතාගත්තේ රතු රෝස මලක් කියලා. දැන් මේ සුදු ජාතිකේ හොඳ රහගෙන ඉන්නවා අපේ සිංහල මිනිහ කරපු වැඩ. ආමුදුරු කිව්වා හරි. දැන් ඔයා හිතාගත්තේ රතු රෝස මලක්නේ. සභාවට ඔප්පු කරලා පෙන්නන්න ඔබ හිතාගත්තේ රතු රෝස මලක් කියලා. දැන් නිවන කොහෙද තියෙන්නේ කියලා අහුවා. ඔන්නෝක මතක තියාගන්න. ඒක නිසා මනෝපුබ්බංගමා ධම්මා සිත සියල්ලට මුල් වෙනවා. සිත තමයි සියල්ලට මුල් වෙන්නේ. කොල්මන් කියන්නේත් ඒක. මනස හෙල්ලිච්ච ගමන් මනස තියෙන ශක්තිය දුර්වල අයට අදුසමාන බලපෑම් වලින් යම් පීඩාවක් ලබන්න පුළුවන්. හිත ශක්තිමත් නම් ධර්මයේ තුල පිහිටලා ඉන්නවනම් ඒගොල්ලන්ට ඔය කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හොඳයි. ඉතින් මේ කතා කරන්න තව ගොඩාක් දේවල් තියෙනවා. හැබැයි මේ හැම තොරතුරකදීම සටහන් වෙන්නේ අපේ හිත ශක්තිමත් කරගන්න එක. අපි ධර්මානුකූලව දැහැමිව ජීවත් වෙන එක. ඉතින් අදෘශ්‍යමාන බලවේගයන් තියෙනවා. හැබැයි ඒ වලට මුහුණ දෙන්න අපි ශක්තිමත් වෙන්න ඕනේ. ඒ නිසාම තමයි ධර්මානුකූලව තමන්ගේ සිතුවිලි යහපත් කරගෙන, තමන්ගේ ක්‍රියාවන් යහපත් කරගෙන, පැවැත්ම යහපත් කරගන්නට ඔබට ඉඩහසට වෙන්න. ඉතින් ඒ නිසාම තමයි අපි හැමදාමත් මේ ගැන ඔබව දැනවත් කරන්නේ. ඉතින් ඔබට හොඳ අවබෝධයක් ලැබෙන කියලා අපි විශ්වාස කරනවා. ජගත් මහත්මයා හැමදාමත් මේ විදිහට හොඳ තොරතුරු ඔබ වෙනුවෙන් ගෙනෙනවා. බොහොම ස්තුතියි ජගත් මහත්මයා. අපි ජගත් මහත්මයා ඔබට පෞද්ගලිකව මුණ ගැහෙන්නත් ඒ දුරකථන අංකය මතක් කරනවා. 0714යි 399යි 531 0714යි 399යි 531 0112 617යි 215 0112 617යි 215 ඔස්සේ සම්බන්ධ වෙන්න. ඔබ දිනයක් වෙලාවක් කලින් වෙන් කර ගන්න පුළුවන් ඒ දුරකථන අංකයන් ඔස්සේ ජගත් මහත්මයාව සම්බන්ධ කරගෙන. බොහොම ස්තුතියි අද දවසේත් වැදගත් මාතෘකාවක් සහ ඒ අවබෝධය අප වෙනුවෙන් ලබා දෙන්නට අපත් සමග එකතු වුණු ප්‍රවීණ ජ්‍යොතිර්වේදී හා ගෘහ වාස්තුවේදී ජගත් කුමාර මහත්මයා. බොහොම ස්තුතියි ජගත් මහත්මයා. සුබ දවසක්. අපි විරාමයක් ලබා ගන්නවා. විරාමයෙන් අනතුරු අපි නිරෝගී සුව විශේෂාංගින ඔබ මුණ ගැහෙනවා. අපත් සමග එකතු වෙනවා උගුර කරනාසය පිළිබඳ විශේෂඥ වෛද්‍යතුමිය අපේ සංජීවනී රූපසිංහ වෛද්‍යතුමිය. රැඳිලින් අපි විරාමයෙන් අනතුරු නැවත ඔබ මුණ ගැහෙනවා. බ්‍රහස්පතින්දා පියුම් වෙලේ. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.